ජීවත් වෙන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා නේද ඔබතුමාට? තියෙනවා පුළුවන්. බේරුම්කරණේ අපි ස්වේච්ඡා බේරුම්කරණයට එකඟ වුණේ නැත්තම් ඒගොල්ලන් පුළුවන් අනිවාර්ය බේරුම්කරණය සඳහා යන්න. ගිහින් බලන්න කියනවා. ඉතින් අපි දැන් කියලා තියෙන්නේ කලින්. හරි. ගිහින් කරලා බලන්න. මෙහෙමයි. ඔය බේරුම්කරණය කියන වචනේ සාමාන්‍ය ජනයාට ගියාම ඒගොල්ලන්ට හිතන්නේ මේ බොහොම සීනි බෝලයක් වගේ එකක් කියලා. එහෙම එකක් නෙමෙයි. හරි. බේරුම්කරණය කියන්නේ ඉතාම සුප්‍රකට කරන ක්‍රමයක්. හරි. ඉතින් ඒක නිසා අනිවාර්ය බේරුම්කරණයට යන්න පුළුවන්. අනිවාර්ය බේරුම්කරණයට ගියාම අපි නීතිමය වශයෙන් බැඳිලා ඉන්නවා මේ අනිවාර්ය වැඩට යන්න. අපි තීරණය කරලා තියෙනවා යන්නේ නෑ කියලා. ඉතින් ඒක හරි අපි මං කිව්වා ඒක ඒ අපි කොමසාරිස්වරියට කිව්වා. ඉතින් ඒක දැන් කරලා බලන්න. ඒක තව තව ලියුම් එව්වට වැඩක් නෑ. නිකන් කොළ නාස්ති වෙන එක විතරයි. හරි. කොළයි ෆැක්ස් අරවා මේවා ගොඩක් ඒවා නාස්ති වෙනවා. කාලයයි. මේ ඔය ඒක හදලා තියෙන්නේ අපිට දැන් අපි පිළිම මේ නීති මොකක් හරි ඒකට සෑහෙන වියදමක් යන්න තියෙන නීති උපදෙස් ගන්න අරවා මේ. ඉච්චර සල්ලි නාස්ති කරගන්න ඕනේ නෑ. අපි එන්නේ නෑ ඒකට. හරි. කොච්චර නීති තර්ක දැම්මත් එන්නේ නෑ. එහෙමනම් අනිවාර්ය බේරුම්කරණයට යන්න. අනිවාර්ය බේරුම්කරණයට ගිහින් අපිට වැඩට යන්න කිව්වට අපි යන්නේ නෑ. එතකොට මොකද කරන්නේ? අපි අයින් කරන්න වෙනවා. අයින් කරන්න. ඒ පුළුවන් ද? ඒක වැඩි කල් ඉන්නේ නැතුව දැම්ම කරන්න පුළුවන්. හරි. අන්න එහෙම කරලා බලමු. හරි සරලයි. ඊයේ පස්වල ඇමතිතුමාගේ සානුකම්පිත කිරීමකට මොකද්ද දරුවන් පැත්තෙන් බලන්න. මෙහෙමයි මේ සානුකම්පාව කියන එක හරි ෂෝක් දෙයක්. හරි. ඔය දැන් මේ හැමෝටම මේ සානුකම්පාව එන්නේ මේ දැන් ඒ කියන්නේ ඇනගත්තාම. හරි. ඔය කලින්ම ඔය සානුකම්පාව ඇවිල්ලා ඉතින් අපිට ඈ එහෙම මේ හරි ඈ ඒ දැන් මේ දැන් ඔය සානුකම්පාව කියන ඒවා පිටිපස්සේ තියෙන එතුමා අපිට සානුකම්පාවෙන් සලකලා නෑනේ කිව්වේ. අපි ඒගොල්ලන්ට පුළුවන් ද මෙහෙම ඈ අපි ඉන්නවා දක්ෂ ගුරුවරු ඉන්නවා දක්ෂ ගුරුවරු දාලා අපිට පුළුවන් අහන්නකො නිකන් ඔය රෙකෝඩ්ස් ඇතිනේ ඔයගොල්ලෝ ළඟ අර ගිය අවුරුද්දේ එහෙම කියපුවා ඈ. ඔව් ඈ අනිත් එක තමයි ඔච්චර ඉතින් සානුකම්පිත වෙන්න දෙයක් නෑ. මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් ඉක්මනට. දැන් අපේ ප්‍රශ්නයන් නිසාද මේක දික් ගැහෙන්නේ? හරි? අපේ ප්‍රශ්නයන් නිසාද මේක දික් ගැහෙන්නේ? ඒකට ඉතින් අපි සානුකම්පිතව අපි හිතන්නත් ඕනේ නෑ මේ ප්‍රශ්නේ දැන් මේ විසඳන්න පුළුවන් මේ වැඩ දෙක තුනක් තියෙන්නේ කරන්න. හරි? ඒක කරපු ගමන් හරි ඉතින්. ඒක එච්චර මේ දඟලන්න දෙයක් නෙමෙයි. ඒක කරන්නේ නැතුව සානුකම්පිත වෙන්න කියන එක වැඩක් නෑ. ප්‍රතික්ෂේප කරනවා. නෑ මොකද්ද ප්‍රතික්ෂේප කරනවා කියන්නේ? ප්‍රතික්ෂේප කරන්න දෙයක් නෑ. ඉතින් ඒක මේ දැන් මේ විසඳලා මේ හරි විසඳන්න පහුවෙන්දට අපි පටන් ගන්න. පහුවෙන්දට ඒ පහුවෙන්දට අපිට පටන් ගන්න පුළුවන් මේ හරි. ඒක මේ මෙච්චර ඉතින් මේක මේ මහා ලොකු මේ කරන්න බැරි මේ මේ ඈ මහා මේරු පර්වතය හොල්ලනවා වගේ වැඩක් නම් ඔන්න නිකන් මේ අපිට කල්පනා කරලා බලන්න පුළුවන්. එහෙම එකක් නෙමෙයි තියෙන්නේ. මේ පොඩි වැඩක් තියෙන. දැනට එකඟ වෙලා තියෙන එකක් ක්‍රියාත්මක කිරීම පිළිබඳ ප්‍රශ්නයක් තියෙන්නේ. හරි. ඒක කළා නම් හරි. දඹලමිල හාමුදුරුවෝ.